ආයුබෝවන් Doha, Iraj KK live in Doha event එකට තව සති දෙකක් වගේ තියෙන්නේ. ඉතින් ලංකාව ගොඩක්ම හෙළිලා තිනවා මේ ඉවෙන්ට් එක ගැන. ඉතින් ඔයාලා හිතන්න දැන් ඉරාජ්ගේ ඉවෙන්ට් එක තව සති දෙකක් වගේ තියෙද්දි මෙච්චර හෙල්ලිලා නම් ඩෝහා බැස්සට පස්සේ ඩෝහා කොහොම හෙල්ලෙයිද මේ ඉවෙන්ට් එක? සුපිරිම වයිබ් එකක් තියෙන ඉවෙන්ට් එකක් වේවි. ඉතින් අපේ කලින් ඉවෙන්ට්ස් වගේම ඒකම කියන්න ඕනේ මේ වයිබ් එකට මේ එනර්ජි එකට ඩෝහා තාම රෙඩි නෑ. තාම මේක ඩෝහා වලට දරා ගන්න බෑ. ඒකම කියන්න ඕනේ අපේ හේටර්ස්ලාට. අපේ හේටර්ස්ලාටත් මේක දරා ගන්න බැරි ඉවෙන්ට් එකක් වෙනවා අනිවාර්යෙන්ම. ඉතින් ඉරාජ් KK live in Doha අපේ කොල්ලෝ සෙට් එක ඩෝහා වල ඉන්න රැපර්ස්ලා සෙට් එක එක්කම නිසල බාර් එක් කිට්ටුව ඉන්නවා. ඉතින් හැමෝම රෙඩි. ඒකම DJ Mark ready. Tickets ගැන කතා කරොත් එහෙම VIP tickets තව ටිකට් 5යි ඉතුරු වෙලා තියෙන්නේ ඔන්ලයින්. ඉතින් ඒ ටිකත් ඉවර වෙන්න කලින් ගන්න. ඊට පස්සේ රියාල් 70 ජෙනරල් ටිකට්ස් ඕන තරම් තියෙනවා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඉවර වෙන්න කලින්, ඉවර වෙන්න පුළුවන්, ඉවර වෙන්න කලින් ගන්න කියලා තමයි අපි කියන්නේ. එහෙනම් අපි නොවැම්බර් 13 පාන්දර 2 වෙනකන් යන ඉවෙන්ට් එකක්, කන්න බොන්න ඔක්කොම තියෙන සුපිරිම වයිබ් එකක් තියෙන ඉවෙන්ට් එකක්. ඉතින් ඩෝහා හෙල්ලිලා යන ලංකාවත් එක්කම හෙල්ලිලා යන ඉවෙන්ට් එකක් වෙනවා මේක අනිවාර්යෙන්ම.